right. පිටුවක 11 ප්‍රශ්නාංක 6 මොකක්ද ධ්‍යාන ප්‍රශ්නේ? ප්‍රාග්ධනය යන නිෂ්පාදන සාධකය භූමිය හා ශ්‍රමයෙන් වෙනස් වන්නේ කෙසේද? මේ අහන්නේ පුතේ ප්‍රාග්ධන සාධකයේ විශේෂ ලක්ෂණ ටික. වරහන් ඇතුළේ යන පුතේ ඕකෙන් අහන්නේ මොකක්ද? ප්‍රාග්ධන සාධකයේ විශේෂ ලක්ෂණ ටික. වරහන් කරින් ලියන්න ප්‍රාග්ධන සාධකයේ විශේෂිත ලක්ෂණ ටික. ප්‍රාග්ධන සාධකයේ ලක්ෂණ ටික අපි ලියලා දාමු සරලයි. ලිය පළවෙනි පුතේ ප්‍රාග්ධනය මිනිසාගේ නිර්මාණයක් වීම. ප්‍රාග්ධනය මිනිසාගේ නිර්මාණයක් වීම. ප්‍රාග්ධනය මිනිසාගේ නිර්මාණයක් වීම. දෙක ප්‍රාග්ධන භාණ්ඩ ආශ්‍රයෙන් ප්‍රාග්ධන භාණ්ඩ ආශ්‍රයෙන් ප්‍රාග්ධන භාණ්ඩ ආශ්‍රයෙන් නිෂ්පාදන ප්‍රවාහයක් බිහි කරන බව. ප්‍රාග්ධන භාණ්ඩ ආශ්‍රයෙන් නිෂ්පාදන ප්‍රවාහයක් බිහි කරන බව. ප්‍රාග්ධන භාණ්ඩ ආශ්‍රයෙන් නිෂ්පාදන ප්‍රවාහයක් බිහි කරන බව. හරිද? ප්‍රාග්ධන භාණ්ඩ ආශ්‍රයෙන් නිෂ්පාදන ප්‍රවාහයක් බිහි කරන බව. ඊළඟ ශ්‍රමයේ හා භූමියේ ශ්‍රමයේ හා භූමියේ ඵලදායීතාව. ශ්‍රමයේ හා භූමියේ ඵලදායීතාව ඉහළ නැංවීමට හේතු වීම. ශ්‍රමයේ හා භූමියේ ඵලදායීතාව ඉහළ නැංවීමට හේතු වීම. හරි. යමු ඊළඟ ප්‍රශ්නෙට. නිෂ්පාදන සාධක සේවා නියුක්ත කිරීමෙන් ලැබෙන ප්‍රතිලාභ කවරේදයි දක්වන්න. කලින් මොකද කිව්වේ? ශ්‍රමයේ හා භූමියේ ඵලදායීතාව ඉහළ නැංවීමට හේතු වීම. මොකද කියන්නේ? නිෂ්පාදන සාධක සේවා නියුක්ත කිරීමෙන් එහි හිමිකරුවන්ට ලැබෙන ප්‍රතිලාභ කවරේදයි දක්වන්න. එහි හිමිකරුවන්ට ලැබෙන ප්‍රතිලාභ කවරේදයි දක්වන්න. හරිද? රයිට් මෙන්න ශ්‍රමය ශ්‍රමය වෙනුවෙන් ශ්‍රමිකයාට ලැබෙන ප්‍රතිලාභය මොකද පුතේ? වැටුප. නේද? ශ්‍රමය වෙනුවෙන් ලැබෙන ප්‍රතිලාභය මොකද්ද? වැටුප. දෙක භූමිය වෙනුවෙන් ලැබෙන ප්‍රතිලාභය බදු කුලි. භූමිය වෙනුවෙන් ලැබෙන ප්‍රතිලාභය බදු කුලි. ප්‍රාග්ධනය වෙනුවෙන් ලැබෙන ප්‍රතිලාභය පොලිය. ප්‍රාග්ධනය වෙනුවෙන් ලැබෙන ප්‍රතිලාභය පොලිය. ව්‍යවසායකත්වය වෙනුවෙන් ලැබෙන ප්‍රතිලාභය ලාභය. ව්‍යවසායකත්වය වෙනුවෙන් ලැබෙන ප්‍රතිලාභය ලාභය. පැහැදිලිද? එහෙනම් මෙන්න ශ්‍රමය වෙනුවෙන් ලැබෙන්නේ වැටුප. භූමිය වෙනුවෙන් බදු කුලිය.
ප්‍රාග්ධනය වෙනුවෙන් පොලිය. ව්‍යවසායකත්වය වෙනුවෙන් ලාභය. එහෙනම් ශ්‍රම සාධකය සැපයුවම නිෂ්පාදනයට ලැබෙන්නේ වැටුප. භූමි සාධකය නිෂ්පාදනයට සැපයුවම ලැබෙන්නේ බදුකුලි. ප්‍රාග්ධනය නිෂ්පාදනයට සැපයුවම ලැබෙන්නේ පොලිය. ව්‍යවසායකත්වය වෙනුවෙන් ලැබෙන්නේ ලාභය. ලස්සනට. ලස්සනට. හරිද? right. හොඳයි. ඊළඟ ප්‍රශ්නය වුණා පුතේ. සාධක ඵලදායීතාව ඉහළ යා හැකි අවස්ථා කවරේද? හොඳයි. සාධක ඵලදායීතාව ඉහළ යා හැකි අවස්ථා කවරේද? සාධක ඵලදායීතාව ඉහළ යා හැකි අවස්ථා කවරේද? මේ බලන්න. සාධක ඵලදායීතාව ඉහළ යා හැකි අවස්ථා කවරේද? මේ බලන්න. පුතේ මතක් කරගන්න. සාධක ඵලදායීතාව කියන්නේ මොකක්ද? පුතේ ඵලදායීතාව සමානයි. ඵලදායීතාව සමානයි. නිමවුම් ප්‍රමාණය. නිමවුම් ප්‍රමාණය බෙදනවා මොකේද? යෙදවුම් ප්‍රමාණය. නිමවුම් ප්‍රමාණය බෙදන යෙදවුම් ප්‍රමාණය. මේ විදිහට ශ්‍රමිකයෝ 10ක් එකතු වෙලා භාණ්ඩ ඒකක 400ක් නිපදවනවා. ඔන්න ඵලදායීතාව වෙන්නේ. නිමවුම් ප්‍රමාණය බෙදනවා මොකෙන්ද පුතේ? යෙදවුම් ප්‍රමාණය. නිමවුම් ප්‍රමාණය 400යි යෙදවුම් ප්‍රමාණය 10යි. එහෙනම් ඵලදායීතාව කීයද? 40. මොකද උදේ ඵලදායීතාව කියන්නේ? ඵලදායීතාව කියන්නේ පුතේ එක ශ්‍රමිකයෙක් බිහි කරන ප්‍රමාණය. ඵලදායීතාව කියන්නේ මොකද්ද? එක ශ්‍රමිකයෙක් බිහි කරන ප්‍රමාණය. එහෙනම් මෙන්න මෙහෙම කියනවා. කොහොමද කියන්නේ? ඵලදායීතාව සමානයි නිමවුම් ප්‍රමාණය බෙදීම යෙදවුම් ප්‍රමාණය. ඵලදායීතාව සමානයි නිමවුම් ප්‍රමාණය බෙදීම යෙදවුම් ප්‍රමාණය. හරිද? මේ බලන්න. නිමවුම් ප්‍රමාණය 400යි යෙදවුම් ප්‍රමාණය 10යි. ඵලදායීතාවය කීයද? 40. මොකද්ද මේ ඵලදායීතාව කියන්නේ? එක සාධකයකට බිහි කරන්න පුළුවන් නිමවුම් ප්‍රමාණය. මොකද ඵලදායීතාවය කියන්නේ? එක සාධකයකට බිහි කරන්න පුළුවන් නිමවුම් ප්‍රමාණය. පැහැදිලිද? එක්කෙනෙකුට බිහි කරන්න පුළුවන් නිමවුම් ප්‍රමාණය. ඵලදායීතාව. මේව කියනවා පුතේ වෙන්නේ මෙහෙම. එක යෙදවුමකට බිහි කළ හැකි නිමවුම් ප්‍රමාණය ඵලදායීතාවය ලෙස හැඳින්වේ. එක යෙදවුමකට බිහි කළ හැකි නිමවුම් ප්‍රමාණය ඵලදායීතාවය ලෙස හැඳින්වේ.
එක නිමවුම. එක යෙදවුම. නැත්නම් තව කියනවා පුතේ මෙන්න මෙහෙම. ඔය නිර්වචන ගොඩක් තියෙනවා. යෙදවුම් ඒකකයකින් නිමවුමට ලැබෙන දායකත්වය ඵලදායීතාවය. කොහොමද කියන්නේ? යෙදවුම් එකකින් නිමවුමට ලැබෙන දායකත්වය ඵලදායීතාවය ලෙස හැඳින්වෙනවා. පැහැදිලිද? right. එහෙනම් පුතේ අපි ගමු ඵලදායීතාවය කියන්නේ මොකක්ද? යෙදවුම් ඒකකයකට බිහි කළ හැකි සාමාන්‍ය නිමවුම් ප්‍රමාණය. නිර්වචන ගොඩක් තියෙනවා. එකක් කියමු. ලැබ් ගැටින් ඵලදායීතාවය යනු ඵලදායීතාවය යනු ඵලදායීතාවය යනු ඵලදායීතාවය යනු යෙදවුම් ඒකකයකට ඵලදායීතාවය යනු යෙදවුම් ඒකකයකට යෙදවුම් ඒකකයකට බිහි කළ හැකි යෙදවුම් ඒකකයකට බිහි කළ හැකි සාමාන්‍ය නිමවුම් ප්‍රමාණයයි. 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 හරිද? right. ඵලදායීතාව පහත පරිදි ගණනය කරයි. ඵලදායීතාව පහත පරිදි ගණනය කරයි. right. ලස්සන දාගන්න. ඵලදායීතාව සමානයි නිමවුම් ප්‍රමාණය බෙදීම යෙදවුම් ප්‍රමාණය. right. ඵලදායීතාව සමානයි නිමවුම් ප්‍රමාණය බෙදීම යෙදවුම් ප්‍රමාණය. right. ඊට පස්සේ අපෙන් අහන්නේ පුතේ මොකද්ද? ඵලදායීතාව ඉහළ යා හැකි අවස්ථා. මොකද අපෙන් අහන්නේ? ඵලදායීතාව ඉහළ යා හැකි අවස්ථා. දැන් දන්නවා දැන් ඕනම ආයතනයක ආරම්භ කරගත්තොත් ඵලදායීතාව වැඩි කර ගැනීම නේද? අපි ගන්න ඵලදායීතාව ඉහළ යන්න පුළුවන් අවස්ථා මොනවද කියන්නේ? අපි දැන් බලමු ඵලදායීතාව ඉහළ යන්න පුළුවන් අවස්ථා. දැන් හරියට ගන්නේ මෙන්න මේ ඉලක්කම් දෙක බෙදුවට පස්සේ එන උත්තරේ වැඩි වෙන්න පුළුවන් අවස්ථා. මේ ඉලක්කම් දෙක සුළු වුණාට පස්සේ එන උත්තරේ තියෙනවනේ 400 බෙදීම 10. මේ ඉලක්කම වැඩි වෙන්න පුළුවන් අවස්ථා. මේ ඉලක්කම වැඩි වෙන්න පුළුවන් අවස්ථා. මේ ඉලක්කම වැඩි වෙන්න පුළුවන් අවස්ථා. මොනවද පුතේ මේ ඉලක්කම වැඩි වෙන්න පුළුවන් අවස්ථා? කල්පනා කරන්න. ආකාර මම එකක් කියන්නම් පුතේ. මේ නිමවුම් යෙදවුම් ප්‍රමාණය 10ම තියෙද්දී නිමවුම් ප්‍රමාණය වැඩි වෙනවා කියන්නේ 500ට.
ඵලදායීතාව කීයද? 50. අන්න. යෙදවුම් ටික 10ම ස්ථාවර වෙලා තියෙද්දි නිමවුම් ප්‍රමාණය වැඩි වෙනවා කීයද? 50. ඵලදායීතාව. ඵලදායීතාව වැඩි වෙනවා කීයද? 50. අනිත් පැත්තෙන් තව 400ම තියෙද්දි යෙදවුම් ප්‍රමාණය අඩු වෙනවා 5ට. දැන් කීයද? 80යි. ඵලදායීතාව වැඩි වුණාද නැද්ද? වැඩි වුණා. මෙන්න එනම් පුතේ ඵලදායීතාව වැඩි වෙන්න පුළුවන් ආකාර ටික මම පුංචි සටහනකින් පෙන්නන්නම්. මොකක්ද? මෙන්න මම පොඩි සටහනකින් පෙන්නන්නම්. යෙදවුම් ප්‍රමාණය ස්ථාවරව තිබියදී නිමවුම් ප්‍රමාණය වැඩි. යෙදවුම් ප්‍රමාණය ස්ථාවරව තිබියදී නිමවුම් ප්‍රමාණය වැඩි. ඒත් වැඩි. දෙවෙනි එක නිමවුම් ප්‍රමාණය ස්ථාවරව තිබියදී යෙදවුම් ප්‍රමාණය අඩුයි. ඒත් වැඩි. යෙදවුම් ප්‍රමාණය අඩුවීම නිමවුම් ප්‍රමාණය වැඩි. ඒත් යෙදවුම් ප්‍රමාණය වැඩි වෙන අනුපාතයට වඩා වැඩි අනුපාතයකින් නිමවුම වැඩි. යෙදවුම් ප්‍රමාණය වැඩි වෙන අනුපාතයට වඩා වැඩි අනුපාතයකින් නිමවුම වැඩි වෙනවා. ඊළඟ නිමවුම් අඩු වෙන අනුපාතයට වඩා වැඩි අනුපාතයකින් යෙදවුම අඩු. ඔය ඔක්කොගෙම වෙන්නේ පුතේ ඵලදායීතාව වැඩි වෙන එක. එහෙනම් ටකලා කියලා දාමු. අනේසි යෙදවුම් ස්ථාවරව තිබියදී නිමවුම වැඩි වීම, නිමවුම් ස්ථාවරව තිබියදී යෙදවුම අඩු වීම, නිමවුම් වැඩි වීම, යෙදවුම් අඩු වීම, යෙදවුම් වැඩි වෙන ප්‍රමාණයට වඩා වැඩි ප්‍රමාණයකින් නිමවුම් වැඩි වීම, නිමවුම් අඩු වෙන ප්‍රතිශතයට වඩා වැඩි ප්‍රතිශතයකින් යෙදවුම් අඩු. මෙන්න මොකට කටුවට දාගන්න පුතේ හරලා දේශිය මතක තියාගන්න පුළුවන්.
හරි. ලියමු නේද පුතේ? පිළිගෑ ගහලා දාන්න. ලියන්න එක. එක ලියන්න. යෙදුම් ස්ථාවරව තිබියදී නිමවුම් ප්‍රමාණය වැඩි වේ. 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 දෙක දාන්න පුතේ. දෙක. නිමවුම් ස්ථාවරව තිබියදී යෙදුම් ප්‍රමාණය අඩු වේ. නිමවුම් ප්‍රමාණය ස්ථාවරව තිබියදී යෙදුම් ප්‍රමාණය අඩු වේ. නිමවුම් ප්‍රමාණය ස්ථාවරව තිබියදී යෙදුම් ප්‍රමාණය අඩු වේ. නිමවුම් ප්‍රමාණය ස්ථාවරව තිබී යෙදුම් ප්‍රමාණය අඩු වේ. තුන්වෙනි එක යන්න. යෙදුම් ප්‍රමාණය අඩු වීම සහ යෙදුම් ප්‍රමාණය අඩු වීම සහ යෙදුම් ප්‍රමාණය අඩු වීම සහ නිමවුම් ප්‍රමාණය වැඩි වීම. යෙදුම් ප්‍රමාණය අඩු වීම සහ නිමවුම් ප්‍රමාණය වැඩි වීම. right. ඊළඟ යෙදුම් ප්‍රමාණය වැඩි වන ප්‍රතිශතයට වඩා යෙදුම් ප්‍රමාණය වැඩි වන ප්‍රතිශතයට වඩා යෙදුම් ප්‍රමාණය වැඩි වන ප්‍රතිශතයට වඩා වැඩි ප්‍රතිශතයකින් යෙදුම් ප්‍රමාණය වැඩි වන ප්‍රතිශතයට වඩා වැඩි ප්‍රතිශතයකින් යෙදුම් ප්‍රමාණය වැඩි වන ප්‍රතිශතයට වඩා වැඩි ප්‍රතිශතයකින් නිමවුම් ප්‍රමාණය වැඩි වේ. යෙදුම් ප්‍රමාණය වැඩි වන ප්‍රතිශතයට වඩා වැඩි ප්‍රතිශතයකින් නිමවුම් ප්‍රමාණය වැඩි වේ. යෙදුම් ප්‍රමාණය වැඩි වෙන ප්‍රතිශතයට වඩා වැඩි ප්‍රතිශතයකින් නිමවුම් ප්‍රමාණය වැඩි වේ. යෙදුම් ප්‍රමාණය වැඩි වෙන ප්‍රතිශතයට වඩා වැඩි ප්‍රතිශතයකින් නිමවුම් ප්‍රමාණය වැඩි වේ. right. ඊළඟ යෙදුම් ප්‍රමාණය අඩු වන ප්‍රතිශතයට වඩා යෙදුම් ප්‍රමාණය අඩු වන ප්‍රතිශතයට වඩා නිමවුම් ප්‍රමාණය අඩු වන ප්‍රතිශතයට වඩා නිමවුම් ප්‍රමාණය අඩු වන ප්‍රතිශතයට වඩා වැඩි ප්‍රතිශතයකින් යෙදුම් ප්‍රමාණය අඩු වී නිමවුම් ප්‍රමාණය අඩු වන ප්‍රතිශතයට වඩා වැඩි ප්‍රතිශතයකින් යෙදුම් ප්‍රමාණය අඩු වී නිමවුම් ප්‍රමාණය අඩු වන ප්‍රතිශතයට වඩා වැඩි ප්‍රතිශතයකින් යෙදුම් ප්‍රමාණය අඩු වී. හරිද? right.
right yeah ලියන්න දීලා වශයෙන් බලන්න හොඳට රටක මානව සම්පතේ ඵලදායීතාව වැඩි කර ගැනීමට ගත හැකි ක්‍රියාමාර්ග මොනවාද? වදාහන්න පුතේ රටක මානව සම්පතේ ඵලදායීතාව වැඩි කරගන්න ගන්න පුළුවන් ක්‍රියාමාර්ග මොනවද? මානව සම්පත වැඩ කරන මිනිස්සු හදන ප්‍රමාණය අපි ගන්නවා මනුස්සයෙක් එක ශ්‍රමිකයෙක් නිපදවන ඒකක සංඛ්‍යාව කොච්චරක්ද කියලා තීරණය කරන සාධක. එක මනුස්සයෙක් නිපදවන ඒකක සංඛ්‍යාව කොච්චරක්ද කියලා තීරණය කරන සාධක. මොනවද පුතේ? මෙන්න මේ එක මනුස්සයෙක් නිපදවන ප්‍රමාණය වැඩි කරන්න ගන්න පුළුවන් ක්‍රියාමාර්ග. මොනවද පුතේ ගන්න පුළුවන් දේවල්? ඔබ කලමනාකරුවෙක් වෙලා කර්මාන්තශාලාවකට ගියාම ඔබට පැවරෙන ප්‍රධාන කාර්යයක් තමයි ඵලදායීතාව ඉහළ නැංවිය යුතුයි කියන එක. ඵලදායීතාව ඉහළ නැංවිය යුතුයි කියන එක. මොකක්ද මේ ඵලදායීතාව ඉහළ නංවන්න කරන්න පුළුවන් දේවල්? ලියන්න පුතේ පළවෙනි එක තාක්ෂණය දියුණු කිරීම. ඔන්න පුතේ පළවෙනි එක ශ්‍රමිකයන්ගේ ඵලදායීතාව ඉහළ නංවන්න ගන්න පුළුවන් දේවල්. තාක්ෂණය දියුණු කිරීම. තාක්ෂණය දියුණු කිරීම. තාක්ෂණය දියුණු කිරීම. තාක්ෂණය දියුණු කළ පුතේ නවීන යන්ත්‍ර සූත්‍ර ගෙනල්ලා දෑවනම් මොකෝ වෙන්නේ? මොකෝ වෙන්නේ? ඵලදායීතාව වැඩි වෙනවා. දෙවෙනි එක මානව ප්‍රාග්ධන සංවර්ධනය. මානව ප්‍රාග්ධන සංවර්ධනය. මානව ප්‍රාග්ධන සංවර්ධනය. මානව ප්‍රාග්ධන සංවර්ධනය. අපිට පුළුවන් මොනව කරන්නද පුතේ? මානව ප්‍රාග්ධන වී කරන්න පුළුවන්. මොනවද පුතේ මානව ප්‍රාග්ධන කියන්නේ? දෙවෙනි එක පුතේ මානව ප්‍රාග්ධන සංවර්ධනය. දෙවෙනි එක මානව ප්‍රාග්ධන සංවර්ධනය. අපිට පුළුවන් පුතේ සේවකයන්ගේ ඵලදායීතාව මේ සේවකය පුහුණු කරන්න. අපිට පුළුවන් සේවකයින්ව පුහුණු කරන්න. පැහැදිලිද? පුහුණු කරන්න පුළුවන්. පුහුණු කරලා පුතේ ඵලදාව වැඩි කරගන්න පුළුවන්. අපිට පුළුවන් සේවකයින්ව පුහුණු කරන්න. පුහුණු කරලා ඵලදාව වැඩි කරගන්න. තේරුණාද? right. හොඳයි. ඊළඟ පුතේ කලමනාකරණය දියුණු කිරීම. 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 මොනොත් ඒ කලමනාකරණය දියුණු කිරීම කරන්න පුළුවන්? හොඳ විධිමත් කලමනාකරණයක් ඇති කළාම නාස්ති ආපතේ අඩු වෙලා ඵලදායීතාව වැඩි වෙනවා. ඊළඟ යන්තේ නව්‍යතා සම්පාදනය.
නව්‍යතා සම්පාදනය. අලුත් දේවල් කරන්න පුළුවන්. නව්‍යතා සම්පාදනය. නිපුණතා සංවර්ධනය. නිපුණතා සංවර්ධනය. නිපුණතා සංවර්ධනය. මිනිස්සුන්ගේ ළඟ තියෙන නිපුණතාවන් වැඩි දියුණු කරන්න. නිපුණතා සංවර්ධනය. ඊළඟ සාර ධර්ම හා ආකල්ප සංවර්ධනය. සාර ධර්ම හා ආකල්ප සංවර්ධනය. සාර ධර්ම හා ආකල්ප සංවර්ධනය. පුතේ හොඳම දේ තමයි සාර ධර්ම ආකල්ප සේවකයට කියලා දෙන්න ඕන මෙහෙම. මොකද කියලා දෙන්න ඕනේ? ඔයා පඩිගන්නේ මේ ආයතනෙන්. ඔබේ දරුවෝ ජීවත් වෙන්නේ මේ ආයතනෙන්. ඔබ අනිවාර්යෙන් ගන්න වැටුපට සරිලන වැඩක් කරන්න. අපේ රටේ නැත්තේත් ඕකනේ. ගන්න පඩියට සරිලන වැඩක් කරන්න. මේ ආයතනයේ දියුණුනොත් ඔබට ඉස්සරහට යන්න පුළුවන්. ප්‍රොමෝෂන් ගන්න පුළුවන්. වැඩි වැටුපක් ගන්න පුළුවන්. ඒ නිසා මේ ආයතනේ දියුණු කරන්න. අනේ ආකල්පය ඔළුවට වැටුණා නම් පුතේ ඉබේ වැඩ කරලා ඵලදායීතාවයි. ඊළඟ ශ්‍රම විභජනය හා විශේෂීකරණය. ශ්‍රම විභජනය හා විශේෂීකරණය. right. ශ්‍රම විභජනය හා විශේෂීකරණය. පුතා දන්න ශ්‍රම විභජනය කරාම විශේෂීකරණය කළාම ඵලදායීතාව වැඩි. හරි. ඊයන් තියෙනවා පුතේ පුංචි ගානක්. හදමුද අපි? හදමු. පොඩි ගානක් තියෙනවා පුතේ හදන්න. ශ්‍රම බලකාය හොයන්න. විනාඩි දෙකක් දෙන්න. හැබැයි ලස්සන ලියලා හදන්න ඕන. ශ්‍රම බලකාය ගන්න එක කරා. ආයන්නයි ඈන්නයි කරා.
ශ්‍රම බලකාය ගන්නේ කොහොමද? හොඳයි. ශ්‍රම බලකාය ගන්න මෙහෙමයි. ජනගහනය ගන්න. අපිට අභ්‍යාස දෙනවා පුතේ මැදි වසර ජනගහනය කීයද? 22000යි. මැදි වසර ජනගහනය 22000යි. ඒකකය දෙනවා සංඛ්‍යා 1000. අපි ඒකක ගැන සලකන්නේ නැතුව ලියලා දාමු. මැදි වසර ජනගහනය 22000. අවුරුදු 15ට අඩු ජනගහනය 7000යි. අපි අයින් කරමු පුතේ මේකෙන් අවුරුදු 15ට අඩු ළමා ජනගහනය. අවුරුදු 15ට අඩු ළමා ජනගහනය අයින් කරමු කීයද? 7000යි. අවුරුදු 15ට අඩු ළමා ජනගහනය අයින් කළාට පස්සේ 7000 එන්නේ මොකද්ද පුතේ? වැඩ කළ හැකි වයසේ ජනගහනය. වයසේ ජනගහනය. වැඩ කළ හැකි වයසේ ජනගහනය. වැඩ කළ හැකි වයසේ ජනගහනය. මොකද වැඩ කළ හැකි වයසේ ජනගහනය. එහෙනම් මොකද ගන්න පුතේ? ජනගහනය ගන්නවා 22000යි. අරගෙන අඩු කරනවා අවුරුදු 15ට අඩු ළමා ජනගහනය. මොකද කරන්නේ? අවුරුදු 15ට අඩු ළමා ජනගහනය. හරිද? අවුරුදු 15ට අඩු ළමා ජනගහනය අඩු කළාට පස්සේ එනවා පුතේ මොකක්ද? වැඩ කළ හැකි වයසේ ජනගහනය. හැබැයි පුතේ වැඩ කළ හැකි වයසේ ඉඳියයි කියලා අවුරුදු 15ට වැඩි උනායි කියලා ඔක්කොම ශ්‍රම බලකායට වැටෙන්නේ. අපි අඩු කරනවා පුතේ මෙන්න මේ අය. මොකක්ද අඩු කරන්නේ? ආර්ථික වශයෙන් අක්‍රීය පාර්ශ්ව. ආර්ථික වශයෙන් අක්‍රීය පාර්ශ්ව. ආර්ථික වශයෙන් අක්‍රීය පාර්ශ්ව. මෙන්න මෙයයි. කවුද තියෙන්නේ? පූර්ණ කාලීන ශිෂ්‍යයා. කවුද අඩු කරන්නේ? පූර්ණ කාලීන ශිෂ්‍යයා. කොච්චර ඉන්නවද පූර්ණ කාලීන ශිෂ්‍යයෝ? 3000යි. ඒ අය ශ්‍රම බලකායට අයිති වෙන්නේ. විශ්‍රාමිකයන් 500යි. විශ්‍රාමිකයන් 500යි. විශ්‍රාමිකයෝ 500යි. स्वयं सेवा वियुक्त हुआ राष्ट्रीय अधिकारी. स्वयं सेवा वियुक्त हुआ किए 1500 पूर्ण आबादित 200 पूर्ण आबादितयन 200
අවුරුදු 60ට වැඩි අය ඉවත් කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. 60ට වැඩි වුණත් වැඩ කරනවා නම් ශ්‍රම බලකායටයි. 60ට වැඩි වුණත් වැඩ කරනවා නම් ශ්‍රම බලකායටයි. කොච්චර දෙනෙක් ඉන්නවද වැඩ කරන්නේ? අයින් කරන්නේ මුකුත්ම නැතුව විශ්‍රාම ගියපු අය. අයින් කරන්නේ මුකුත්ම නොකර විශ්‍රාම ගියපු අය. තේරෙනවද පුතේ? right. එහෙනම් 60ට වැඩි උන් ඉවත් කරන්නේ. පූර්ණ ශිෂ්‍ය කාලීන ශිෂ්‍ය 3000යි, විශ්‍රාමිකව 500යි, ස්වයං සේවාවේ යුක්ත වන්නේ 1500යි, පූර්ණාබාධ්‍යයන් 2000යි. එකතුව කීයද? 3500යි, 4000යි, 5000යි, 5200යි. අඩු කරන්න පුතේ 5200ක්. අඩු කළාට පස්සේ එනවා 9800. ඒ 9800 තමයි පුතේ අපි කියන්නේ ශ්‍රම බලකාය. ශ්‍රම බලකාය. නැත්තම් ආර්ථික වශයෙන් සක්‍රීය පාර්ශ්ව කියලා. ලස්සනට පුතේ හදාගන්න විනාඩියක් දෙන්න. හරි. ඊළඟ වර්ෂ බලන්න. ඊළඟ වර්ෂ බලන්න. හරි ලේසි. මම අහන පුතාගේ ප්‍රශ්නයක්. මෙතන තව පාර්ශ්වයක් එන්න ඕන. කවුද? ගානේ නම් දීලා නෑ. ගෘහණී. ගෘහණියත් එන්න ඕන. හැබැයි ගෘහණිය දීලා නෑ. right. කරමු. right. Yeah. මොකද දාන්නේ පුතේ? සේවා නියුක්ත ජන සංඛ්‍යාව කොහොමද? පුතේ මතක තියාගන්න. මෙන්න මේ ශ්‍රම බලකාය ඇතුලේ
පාර්ශව දෙකක් ඉන්නවා. මේ ශ්‍රම බලකාය ඇතුලේ පාර්ශව දෙකක් ඉන්නවා. කවුද ඒ පාර්ශව දෙක? එක්කෙනෙක් සේවා නියුක්ත ජන සංඛ්‍යාව. අනිත් එක්කෙනා සේවා වියුක්ත ජන සංඛ්‍යාව. එක්කෙනෙක් සේවා නියුක්ත ජන සංඛ්‍යාව, එක්කෙනෙක් සේවා වියුක්ත ජන සංඛ්‍යාව. හරිද? right. මතක තියාගන්න වැඩ කළත් එයා ශ්‍රම බලකායේ රස්සාවක් ලැබෙනකම් අපේක්ෂාවෙන් ඉදියත් එයා ශ්‍රම බලකාය. වැඩ කළත් ශ්‍රම බලකාය, රස්සාව බලාපොරොත්තු ඉදිය ශ්‍රම බලකාය. එයම කියනවා පුතේ මෙන්න මෙහෙම. ශ්‍රම බලකාය හැදෙන්නේ කෑලි දෙකකින්. මොකක්ද පුතේ කෑලි දෙක? සේවා නියුක්ත ජන සංඛ්‍යාවයි සේවා වියුක්ත ජන සංඛ්‍යාව. සේවා වියුක්ත ජන සංඛ්‍යාව දෙක එකතු. සේවා නියුක්ත ජන සංඛ්‍යාවයි සේවා වියුක්ත ජන සංඛ්‍යාවයි දෙකේ එකතු. ශ්‍රම බලකායේ ඉන්නවා 9800ක්. අපිට කියනවා සේවා වියුක්තය ඉන්නවා 1300ක්. සේවා වියුක්ති කියන්නේ 1300ක්. එහෙනම් අපේ නියුක්ත ජන සංඛ්‍යාව කීයද? 8500. ලස්සන දාන්න. right. අධ්‍යයන පොතේ යටින් මෙන්න මෙහෙම. සේවා නියුක්ත ජන සංඛ්‍යාව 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 වරාංග තුල යන්නේ දැනට රැකියා කරන දැනට රැකියා කරන දැනට රැකියා කරන සහ වරාංග තුල දැනට රැකියා කරන වරාංග වැවුවා සහ सेवा वियुक्त जन संख्याव सेवा वियुक्त जन संख्याव सेवा वियुक्त जन संख्या वरांग तुल्य रැකියා අපේක්ෂාවෙන් සිටින ජන සංඛ්‍යාව රැකියා අපේක්ෂාවෙන් සිටින ජන සංඛ්‍යාව
යන දෙකේ එකතුවෙන් ශ්‍රම බලකාය සකස් වේ. යන දෙකේ එකතුවෙන් ශ්‍රම බලකාය සකස් වේ. යන දෙකේ එකතුවෙන් ශ්‍රම බලකාය සකස් වේ. සේවා නියුක්ත ජන සංඛ්‍යාව, සේවා වියුක්ත ජන සංඛ්‍යාව යන දෙකේ එකතුවෙන් ශ්‍රම බලකාය සකස් වේ. හරිද? right. හොඳයි. ඊට පස්සේ අහනවා පුතේ මා ප්‍රශ්නේ මොකක්ද? රටක ශ්‍රම සැපයුම තීරණය කරන සාධක. මොකද අහන්නේ පුතේ ඊට පස්සේ බලන්න. රටක ශ්‍රම සැපයුම තීරණය කරන සාධක. පුතේ රටක යම් අවස්ථාවක ඒ රටේ ශ්‍රම බලකාය සපයන්න සූදානම් ශ්‍රමපැය ප්‍රමාණයට කියනවා පුතේ නමක් ශ්‍රම සැපයුම. යම් අවස්ථාවක රටක ශ්‍රම බලකාය විසින් සැපයීමට සූදානම් ශ්‍රමපැය සංඛ්‍යාවට කියනවා ශ්‍රම සැපයුම. යම් රටක ශ්‍රම බලකාය විසින් සැපයීමට සූදානම් ශ්‍රමපැය සංඛ්‍යාවට කියනවා ශ්‍රම බලකාය. ලියන්න අසන්ට. යම් රටක ශ්‍රම බලකාය විසින් සැපයීමට සූදානම් ශ්‍රමපැය සංඛ්‍යාව. යම් රටක ශ්‍රම බලකාය විසින් සැපයීමට සූදානම් ශ්‍රමපැය සංඛ්‍යාව ශ්‍රම සැපයුම ලෙස හැඳින්වේ. ශ්‍රම සැපයුම ලෙස හැඳින්වේ. ශ්‍රම සැපයුම ලෙස හැඳින්වේ. ලෙස හැඳින්වේ. ශ්‍රම සැපයුම ලෙස හැඳින්වේ. right. ශ්‍රම සැපයුම ලෙස හැඳින්වේ. ශ්‍රම සැපයුම පහත සාධක මත තීරණය වේ. ශ්‍රම සැපයුම පහත් සාධක මත තීරණය වේ. මෙන්න පුතේ ශ්‍රම සැපයුම තීරණය කරන සාධක. ශ්‍රම සැපයුම පහත සාධක මත තීරණය වේ. පළවෙනි එක ජනගහනයේ ප්‍රමාණය හා වයස යුවේ. ජනගහනයේ ප්‍රමාණය හා වයස් ව්‍යුහය. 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 දෙක. අනේ ජනගහනයේ ප්‍රමාණය වැඩ කරන වයසේ ඉන්න මිනිස්සු ටික. දෙක. මුළු ජනගහනයෙන් ශ්‍රම බලකායට අයත් වන ප්‍රමාණය. මුළු ජනගහනයෙන් ශ්‍රම බලකායට අයත් වන ප්‍රමාණය. මුළු ජනගහනයෙන් ශ්‍රම බලකායට අයත් වන ප්‍රමාණය. මුළු ජනගහනයෙන් ශ්‍රම බලකායට අයත් වන ප්‍රමාණය.
මුළු ජනගහනයෙන් ශ්‍රම බලකායට අයත් වන ප්‍රමාණය. ඊළඟ දිනකට වැඩ කරන සාමාන්‍ය කාලය. දිනකට වැඩ කරන සාමාන්‍ය කාලය. right. ඊළඟ ශ්‍රම හමුදාවේ ඵලදායීතාවය හා නිපුණතාවය. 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 ශ්‍රම බලකායේ ඵලදායීතාවය හා නිපුණතාවය. right. හොඳයි. ශ්‍රම හමුදාවේ ඵලදායීතාවය හා නිපුණතාවය.